බක්මාසේ අලුත් අවුරුදු උදා වෙනකන් පවුලේ පඳුරේ දුවදරුව සියලු දෙනාම පිරුම්දම් පුරාගෙන බලන් ඉන්නේ අවුරුදු කන්න. ඒක තමයි වසරෙන් වසරට අපි බලාපොරොත්තු වෙන අවුරුදු සම්ප්‍රදාය. හැබැයි මේ පිළිවෙත වෙනස් වෙනවා වෝවන රෝග සමයන් උදා වෙනකොට. දුර අතීතයේ ඉඳලා අපේ මුතුන් මිත්තෝ බක්මාසේ අලුත් අවුරුද්දත් එක්ක වෝවන රෝග වසංගත උදා වෙනවා නම් අන්න එතකොට පිළිවෙතක් අනුගමනය කරා. ඒකට කියන්නේ අවුරුදු අත්හරිනමයි කියලා. මෙහිදී වෙන දේ තමයි ග්‍රාම නායකින් ඉන්නවන් විදානෙලා මහගම රාළලා ඒ වගේම අත්තප්පලා මෙන්න මේ උදවිය ඇවිල්ලා පඳුරු බඳින තැනක් තියෙනවා සංහිඳ වෙන්න පුළුවන් දේවාලේ. ඒ ගමට අදාළ තැනට ඇවිල්ලා පඳුරු බඳිනවා. බැඳලා කියනවා අවුරුදු අත්තරිනවයි කියලා. එතකොට ඒ ගමේ උදවිය මොනම විදියකටවත් සාමූහිකව කරන කටයුතු එකක්වත් කරන්නේ නැහැ. gedara midulata eli bæhala කරන ජන ක්‍රීඩාවේ ඉඳලා පොරපොල් කෙලිය අංකෙලිය වගේම තමයි මඩු ශාන්තිකර්ම මේ සියලුම දේවල් තහංචි බවට පත් වෙනවා. මෙන්න මේ විදිහට අර ගම තහංචි කරගත්ත ඒ කියන්නේ අවුරුදු අත්තරන පඳුර බැඳනේ අන්න ඊට පස්සේ වෙනවා පවුලේ උදවියත් එකිනෙකා වෙන වෙනම පඳුරක් බඳිනවා. මෙන්න මේ කටයුත්ත කරනකොට අම්මා තමයි මුල් වෙන්නේ. අම්මා තමුන්ගේ පවුලේ ඉන්න සියලුම දෙනා එකතු කරගෙන එනවා කුස්සියට. හැබැයි ඒ කුස්සියට ඇවිල්ලා කුස්සියේ තමයි මේ පඳුරු බඳින්නේ. සාමාන්‍ය අපි දන්නවානේ පඳුරු බඳිනකොට මොන විදියකටත් කුස්සියට ඇවිල්ලා පඳුරක් බඳින්නේ නැහැ. ඇයි? අවුරුද්ද උදා වෙන්නේ කුස්සියේ කැම බීමත් එක්ක. සියලු දෙනා සතුට උදා වෙන්නේ මේ කුස්සියේ ව්‍යාපියා ගන්න අවුරුදු කැමත් එක්ක. ඒ හින්දා තමයි අම්මා මේ චාරිත්‍රය කරන්නේ. එතකොට අම්මා පඳුර ගැට ගහලා කියනවා අපි මේ වංගේ අවුරුදු කරන්නේ නැහැ කියලා. හැබැයි එහෙම කීවත් අවුරුද්ද උදා වෙනකොට නොනගතේ ඉඳලා චාරිත්‍ර පිළිවෙලින් උදා වෙනවන ඒ සියලු චාරිත්‍ර ගී ඇතුලේ කරනවා. ඒක ඉතා චාමෙට කරන දෙයක්. එතකොට දරුවෝ පවා දන්නවා මේ අවුරුද්දේ එලි බැහැලා කෙලිදෙලෙන් අපිට ගත කරන්න බෑ. රබන් තහංචියක් තියෙනවා. අවුරුද්දේ නැකත් උදා වෙනකොට අපි දන්නවනේ උණ වෙඩිල්ල පත්තු කරනවා, රචින්න දානවා, රබන් ගහනවා. එහෙම තුටු පහටු වෙන සියලු කටයුතු තහංචි බවට පත් වෙනවා. හැබැයි ගේ ඇතුලේ සියලු දෙනාම පෙර පරිදිම අවුරුදු චාරිත්‍ර ඉෂ්ට කරනවා.